අපි මේ කන්ඩ නැවැත්තුවා. කන්ඩ නවත්තලා හොඳට කාලා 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 මේ ඉන්නේ අපි මීඩියා මැනේජර් කාලා ඉවරයි දැන් මේ. ඔව් කාලා ඉවරයි. තුන් වේලමටම වඩා වැඩිපුර වේලකුත් කාලා. කාලා ඉවරයි දැන් බලන්න දැන් මේ තව එක්කෙනෙක් ඉන්නවා ඌ කන්නේම නෑ. ඌ කන්නේ නෑ දැන් මේ කාපුවා. ඌ කාපුවා. අපි පොඩි මල්ලි නම් ඉතින් කන්නේ නෑ. අපි ගියේ සෙට් එකේ ඉන්නේ. මං අර පෙන්නන්නම් තව පොඩි තියෙනවා තව පොඩි ලස්සන තැනක් තියෙනවා. පෙන්නන්නම් මං මේ මේ පහළට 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 යනවා. ලස්සන තැනක් තියෙනවා. බලන්න කන්ෆියුස් වෙනවද කියලා. වා කොහෙද මේ? වාව් ලොකේෂන්. හිතාගන්න බෑනේ. ඉතින් මේ ඉන්නේ අනුරාධපුර පැත්තේ. වැඩවලට ඇවිල්ලා ඔය කණ්ඩ නැවතුවා. කණ්ඩ නවත්තලා පොඩි ෂොට් එකක් දෙයක් දාගන්න හිතුණා මේ පේන්නේ. මේ පැත්ත බලන්න. අමුතුම වයිබ් එකක් තියෙන. මට යන්න බෑ නැත්තම් පොඩ්ඩක් මේ මලක් ළඟට ගිහිල්ලා ලස්සන ෂොට් එකක් ගන්න පුළුවන් යන්න බෑ. එරෙනවා ගියොත් නේ. මඩ. එහෙනම් තවත් දවසක හම්බෙමු.